අධ්‍යාපන ආයතනයෙන් ජපාන් විභාගය හදාරන්නේ. මට පොඩි කාලේ ඉඳන් තියෙන ලොකු හිණයක් තමයි ජපාන් යන්න එක. दखिन नहीं न दखिन आयत नहबादा गमे नगरे खंदे तेनी तलावे न दखिन आयत नहबादा अंदूरे CCG online Mahakethara. right සුබ දවසක් සියලුම දරුවන්ට අපි අද සියලුම දෙනා කැඳවලා තියෙන්නේ ඔන්ලයින් මහගෙදර ඔස්සේ ඔයගලන්ට කරන්න ඉන්න මේ සිසු සවිය හරහා කරන්න ඉන්න ජපන් කොරියන් භාෂා වැඩසටහන පිළිබඳව. එතකොට මේක ඔබ කවුරුත් දන්නවා. දැනට මේක ලංකාවේ ඉතාමත් ප්‍රසිද්ධයි. සිසු සවිය කියන කොරියන් ජපන් භාෂා පුහුණු පාඨමාලා කරන ස්ථානය පිළිබඳ සියලුම දෙනා දැනුවත් වෙලා ඉන්නේ. මම ඉස්සල්ලාම කියන්නම් දරුවනේ මේක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. මම හිතන්නේ මෙතන දැනට ලියාපදිංචි වෙච්ච ළමයි ඉන්නවා. ෆිසිකල් ක්ලාසස් වලට එන්න බැරි වෙලා ඔන්ලයින් වලට විතරක් සම්බන්ධ වෙන්න පුළුවන් දරුවන් රාශියක් ඉන්නවා. ඒතර ඒ අය දැක්කා සජීවීව අපේ පාඨමාලාවන් වලට ආවා. ඒ අය දැක්කා කොච්චරම් ප්‍රමාණයක තරඟකාරීත්වයක් මේ සිසු සවියට ඇතුල් වෙන්න තියෙනවද කියලා. ඒතර ඒකෙන් එන්න බැරිම පිරිස තමයි මේ අපි තෝරාගෙන තියෙන්නේ ඔන්ලයින් පාඨමාලා සඳහා. එකක් වෙන්න පුළුවන් යම් යම් අවශ්‍යතා තියෙන්න පුළුවන්. මොකද හේතුව රැකියාව කරන අතරවාරයේදී මේ දින 7 තුල තමයි අපි මේ පුහුණුව පටන් අරන් තියෙන්නේ. එතකොට මේ දින 7 තුල සමහර ළමයි ජොබ් වලට යනවා. ඒ නිසා යාලට ලොග් වෙන්න බෑ. එන්න බෑ ෆිසිකල් ක්ලාසස් වලට. ඒ නිසා තමයි මේ කාල සීමාවන් තුල ඉරිදා දින ගොඩක් වෙලාවට නිවාඩු. ඒ නිසා තමයි මේ පුහුණු පාඨමාලා මේ ඔන්ලයින් හරහා ඔබ වෙත පිරිනමන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ. එතකොට මේ සිසු සවිය කියන්නේ ඔබ දැන් වීඩියෝ දකින්න නැති යම් දෙයක් ඔලුවට ගන්න නැති දැනට වසර 18කට පෙර තමයි මේ සිසු සවිය ආරම්භ වුණේ. ඒතකොට මේකෙන් විශාල මෙහෙවරක් ලංකාවට ඉතුරු වෙනවා. එකක් මේක ක්‍රියාත්මක වෙන්නේ සියලුම පළාත් සභා සභාපතිවරුන්ගේ සංසන්දය මගින්. ඒතර මේක වසර 18ක් පුරා කොරියන් ජපන් දරුවන් මනා ලෙස පුහුණු කරලා බිහි කරපු ජපානයට යවපු කොරියාවට යවපු විශාල ස්ථානයක්. ඒතර මේකෙදී මේ ක්‍රියාත්මක වෙන්නේ දැන් ඔබට පේනවා ඇති ප්‍රයිවට් නොවන බව ඔබට මේකෙන් වනා ලෙස වැටහිලා ඇති. ඒතර මේක අපි ක්‍රියාත්මක වෙන්නවා සමස්ත ලංකාව පුරාම තියෙන දිස්ත්‍රික්ක ගණනාවක මේක ක්‍රියාත්මකයි. ගම්පහ, ඊළඟට ගාල්ල මාතර, ඊළඟට තංගල්ල, ඊළඟට තව මොනවාද නුවර මහනුවර දිස්ත්‍රික්කය, ඊළඟට අවිස්සාවෙල්ල දිස්ත්‍රික්කය, රත්නපුර දිස්ත්‍රික්කය, නුගේගොඩ දිස්ත්‍රික්කය, මේ වගේ දිස්ත්‍රික්ක 14ක රත්නපුර දිස්ත්‍රික්කය, අවිස්සාවෙල්ල, මේ වගේ කුරුණෑගල, මේ වගේ විශාල ප්‍රදේශ රාශියක මේක ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒතකොට මේක පළවෙනියටම පටන් ගත්තේ අපි කුරුණෑගලේ. නමුත් කුරුණෑගල දිස්ත්‍රික්කෙන් මේක පටන් ගත්තට පස්සේ දරුවන්ගෙන් තිබිච්ච ඉල්ලීම සහ දෙමව්පියන්ගෙන් තිබිච්ච ඉල්ලීම මත ගරු ටිකිරි අධිකාරි මැතිතුමා විසින් මේක මුළු ලංකාව පුරාම ක්‍රියාත්මක කරන්න පටන් ගත්තා. ඒ අපේ වැඩසටහන පිළිබඳ ඔබට හඳුන්වා දීමයි ඒ කළේ. දැන් ඔබට දන්නවා මේ වැඩසටහන කොහෙන්ද ක්‍රියාත්මක කොහොමද මේකේ මේ වැඩසටහන් විස්තරය. ප්‍රයිවට් නෙවෙයි කියලා හොඳට ආකාරයෙන්ම ඔබ මේක දැනුවත් වෙලා තියෙන්නේ. right දැන් මම අවතීර්ණ වෙන්නම් මෙතන ඉන්න පුළුවන් ජපන් බලාපොරොත්තු වෙන්න ආපු අය සහ
කොරියන් බලාපොරොත්තුවෙන් ආපු සියලුම දරුවන් මෙතන ඉන්න පුළුවන්. මොකද අද දවසේ ඔබව මම පසුගිය සතියේ ඇත්තටම පටන් ගන්න තිබුණේ. නමුත් මගේ මවගේ අවභාවය සිදු වෙච්ච නිසා ගිය සතියේ මට මේක පටන් ගන්න බැරි වුණා අපිට. ඒ නිසා මොකද මාව විතරමයි ඒගොල්ලන් දාලා ඉන්නේ ඔබට මේ ඉගැන්වීම් කටයුතු සඳහා. ඒ නිසා මම නතර වෙච්ච නිසා තමයි පසුගිය සතියේ හදිසි ප්‍රශ්නයක් මතුවෙච්ච නිසා තමයි අද දින මේ වැඩසටහන ආරම්භ කරන්න තිබුණේ. right දැන් මම මේක ක්‍රියාත්මක කරන්නම්. දැන් එතකොට ඉන්න පුළුවන් මෙතන ජපන් ඉන්න පුළුවන් කොරියන් ඉන්න පුළුවන්. ඒතර මේ දෙගොල්ලන්ටම අදාළ සියලුම විස්තරය මම එක විදිහට විස්තර කරගෙන යනවා. එතකොට ජපන් නම් මම ඉස්සෙල්ලා කතා කරන්නම් ජපන් ගැන. ජපන් මේක ක්‍රියාත්මක වෙලා තියෙන්නේ දැනට වසර 14කට විතර කලින්. දැනට වසර 4කට විතර කලින් තමයි මේක ලංකාවට අඳුන්වලා දුන්නේ. එතකොට මේ අඳුන්වලා දුන්නට පස්සේ මේ අඳුන්වලා දීපු එකෙන් මොකද උනේ? වසර 4කට දුන්නට මේක බැලුවා මනා පුහුණුවලත් ශ්‍රමිකයින් පිරිසක් ඉන්නවද කියලා මේ ජපන් කෝට් එක දුන්නට පස්සේ. එතකොට ජපන් කෝට් එක දුන්නාම පුහුණුව නැති එක තමයි ජපන් කෝට් එක අඩු වෙන්න ප්‍රධානම හේතුව. ඒකෙදි පළවෙනියටම බලපු දේ තමයි JLPT exam එක, JLCT exam එක සහ NET exam එක කියන level 4 මට්ටම. දැන් ගොඩක් අය කරලා තියෙන්න පුළුවන් level 5. නමුත් මේ level 5 කරලා තිබුණට මේක රැකියාවක් ලබා ගැනීම සඳහා සුදුසුකමක් වෙන්නේ නැහැ. මේක ගොඩක් අය ලංකාවේ රැල්ලක් වෙලා තියෙනවා. මේ level 5 කියන එක මොකද ප්‍රයිවට් ක්ලාසස් වුණත් ගොඩක් වෙලාවට පිළිගන්නේ මේක හොඳයි දරුවනේ ස්ටුඩන්ට් වීසා වලට. ඒක ගැටලුවක් නැහැ. ස්ටුඩන්ට් වීසා යන්න නම් level 5 කියන එක කිසිම ගැටලුවක් නැහැ. නමුත් අපේ අනාගතය තීරණය වෙන්නේ ස්ටුඩන්ට් වීසා එකකින් නතර වෙන්න නෙවෙයි. අපි ජපානයේ යන්නේ ජපානයේ ගිහිල්ලා ආපහු එන්න නෙවෙයි. අපි රැකියාවක් කරලා මේකෙන් ඉදිරියට යන්න. නේද? අද ලංකාවේ තියෙන ආර්ථිකයත් එක්ක අපි ඉදිරියට යන්නයි කැමති. ඒ නිසා විදේශ සේවා නියුක්ති කාර්යාංශය පිළිගන්නේ මොනවද? පිළිගන්න එක තමයි right. එතකොට මේ එක යන අතරවාරෙදී මේ කොරියන් කරන අය චුට්ටක් මැසේජ් එකක් දාන්න කොරියන් වලට සම්බන්ධ වෙලා ඉන්නේ කියලා. මම මේ දේශනයේ තියෙන අතරවාරෙදී කොරියන් කියන එක පොඩ්ඩක් මැසේජ් එකක් දාන්න අපේ මැසේජ් මේවා එකේ මම කොරියන් කරන්න කියලා. ඔව් කොරියන් කරන්න කියලා දාන්න. ඒ අතරවාරේ මම ජපාන් දැනුවත් කරන්න ඊට පස්සේ කොරියන් වලට අවතීර්ණ වෙනවා. රයිට්. එතකොට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් තමයි මේ රැකියා ගිවිසුම ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. එතකොට ඒක කිසිම දේශපාලන පසුබිමක් මතවත් ඇඳුරුම්කම් මතවත් දැන් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒක හොඳට අහගන්න. ඒ නිසා තමයි ජපානයේ නීත්‍යානුකූල රැකියාවක් ලබා ගැනීමට බලන ප්‍රධානම දේ තමයි JLPT level 4, JLCT level 4, ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් ක්‍රියාත්මක JFT විභාගය සහ බොහෝ දුරට නැට් එක නම් පිළිගන්නේ නෑ ළමයි. මොකද නැට් එකේ රිසල්ට් එක වැලිඩ් වෙන්නේ මාස 3ක් මාස 6ක් විතර. ඒතර අන්න අර කියපු විභාග ලෙවල් මට්ටම අනිවාර්යෙන් සමත් විය යුතුයි. ඊට අමතරව ජපන් රජයෙන් ක්‍රියාත්මක කරන ස්කිල් ට්‍රේනින් එක අපි කෙයාගිවර් අංශයෙන් යනවා නම් ඒ කෙයාගිවර් වලට අදාළ පුහුණුවක් තිබිය යුතුයි. ස්කිල් එකක් තිබිය යුතුයි. ඊළඟට ඔටෝමොබයිල් පැත්තෙන් යනවා නම් මේ ඔටෝමොබයිල් පැත්තට අදාළව ස්කිල් එකක් තිබිය යුතුයි. දැන් මෙතන ලොග් වෙලා ඉන්න දැන් මෙතන පාඨමාලාව වලට සම්බන්ධ වෙන කිසිම දරුවෙකුට මේ පුහුණුව නැතුව ඇති. නමුත් ඒකට තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක කරලා තියෙන්නේ ලංකාව පුරා. එතකොට මේකෙදි භාෂා පුහුණුව, විභාග යොමු කිරීම, ඊළඟට ස්කිල් ට්‍රේනින් එක මේ සමස්තයම තමයි පුහුණු කරන්නේ. එතකොට මේකෙන් එළියට යන්නේ මේකෙන් කාර්යාංශය හරහායි ඔබ විදේශගත වෙන්නේ. එතකොට මේ විදේශගත වෙන එකට ඔබට මනා පුහුණුවකින් නියුත් ජපන් ශ්‍රමිකයෙක් තමයි බිහි වෙන්නේ. මම හිතන්නේ මේ කරුණු කාරණාව ඔබට පැහැදිලි ඇති. එතකොට මම දැන් කියන්නම් ඔබගේ තියෙන වීසා කාණ්ඩ. මොනවද වීසා කාණ්ඩ කියලා? එකක් ට්‍රේනින් වීසා එක,
අනිත් එක SSW වීසා එක. ඒතර ට්‍රේනින් වීසා එක කියන්නේ අවුරුදු 3කට වළංගු කාල සීමාවක් තියෙන වීසා එකක්. ඒතර SSW වීසා එක කියන්නේ අවුරුදු 5කට ඔබට වීසා එක වදිනවා. ඒතර මේකෙදි පසුගිය වසරවල් වල දැන් ඔබ දන්නවා සනාය තකේචි අලුත් අගමැතිනිය ඉන්නේ. අතට මේ අලුත් අගමැතිනියගේ නව නීතිමාලාවක් ජපානය තුල ක්‍රියාත්මකයි. ඒතර මේ ක්‍රියාත්මක තුල මෙතුමිය කැමති නැහැ ගොඩක් විදේශ රටවල් වල ඉන්න අයට විදේශිකයන් ජපානය තුලට ගෙන්න ගන්න. දැන් ගොඩක් නීති තදයි. එතකොට දැනට ජපානයේ වෙසෙන අය ඇර ඊට අමතරව අලුතින් යන මේ ඔබ වගේ නව ශ්‍රමිකයන්ට සිටිසන්ෂිප් එක අහෝසි කිරීමේ ක්‍රමවේදයක් ක්‍රියාත්මක වෙලා තියෙනවා. තාම ඒක නීත්‍යානුකූලව වෙලා නැහැ. නමුත් සාකච්ඡා මට්ටමේ තියෙන්නේ ඉදිරියට ක්‍රියාත්මක වෙමින් පවතිනවා. මේ සිටිසන් කියන පුරවැසි භාවය කියන එක අහෝසි කරන්න. හැබැයි මේකේ වරප්‍රසාද රාශියක් හම්බෙලා තියෙනවා. මේක එක පැත්තකින් අහෝසි වෙනකොට අනිත් පැත්තෙන් ඔබට ලැබිලා තියෙනවා වරප්‍රසාද කීපයක්. ඒ වරප්‍රසාද ටික තමයි ඔබගේ වීසා කාලය අවුරුදු 10ක් දක්වා හදාගන්න පුළුවන්. සිටිසන් එක නෑ අවුරුදු 7ක් එහෙම නැත්නම් අවුරුදු 6ක් දක්වා හදාගන්න පුළුවන්. හරිද? තමුත් සිටිසන් එක නෑ කියන එක ක්‍රියාත්මක නෑ. සාකච්ඡා මට්ටමේ තියෙන. ඒක එන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඊළඟට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා ඔබ විදේශගත වෙනවා නම් ඔබට හම්බ වෙනවා ස්වන් රැකියා. ඒ කියන්නේ නීත්‍යානුකූලව සේවය නිම කරලා එන සියලුම ශ්‍රමිකයන්ට හම්බ වෙනවා එකවර ලැබෙන විශ්‍රාම වැටුපක්. ඊළඟට ස්වන් රැකියා ආරම්භ කිරීම සඳහා ණය පාසුකම්. ඊළඟට ඉදිරි මාස 3 ඔබ විදේශගත වෙලා ලංකාවට එනකොට ඉදිරි මාස 3 වැටුප. මෙන්න මේ කියන සියල්ලම එක්ක ඔබට එන්න පුළුවන්. ඊළඟට ඩිපෙන්ඩ් වීසා යටතේ පවුලේ ඕනෑම කෙනෙක් ඔබට විදේශ රටට එහෙම නැත්නම් ජපානයට ගන්න පුළුවන්. ඔබගේ සැලරි එක ආරම්භ වෙන්නේ ලක්ෂ 3.5න්. ඒක ඔබට උපරිම වැඩි කරගන්න පුළුවන් ලක්ෂ 4.5. එතනින් එහා නම් වැඩි කරගන්න බෑ. මොකද ජපානය කියන්නේ ඔය තරම් වැටුප් ප්‍රමාණයක් ගෙවන රටක්. එතකොට මෙන්න මේ කියන වරප්‍රසාද සියල්ලම ඔබට හම්බ වෙන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා විදේශගත වුණොත් පමණයි. ඒක හොඳට පැහැදිලිව අහගන්න. මොකද ලංකාවේ විවිධ ඒජන්සි තියෙනවා. මේ ඒජන්සි හරහා සමහරට ගිහිල්ලත් මෙතෙන්ට ඇවිල්ලා ඇති ළමයි නේද? එතකොට දැන් අපේ පන්ති වලට ආපු ළමයි පන්තියට ඇවිල්ලා ඔන්ලයින් එකට මාරු වෙච්ච ළමයි දකින්න නැති කොච්චර තරඟකාරීත්වයක් තියනවද කියලා. මම හිතන්නේ වීඩියෝ ක්ලිප්ස් වලත් දකින්න නැති. ඒකට හේතුව ප්‍රයිවට් ඒජන්සියක් නොවේයි අපි. ඒක ඔබ හොඳ මනාව අහගන්න ප්‍රයිවට් ඒජන්සියක් නොවේයි. ඒතකොට ඔබ විදේශගත වෙන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා. එතකොට ඔබ විදේශගත වීමේදී 70%ක 80%ක බැංක් ලෝන් එකක් ඔබට හම්බ වෙනවා. මේ ලෝන් එක හරහා තමයි ඔබ විදේශගත වෙන්නේ. ඒක මාසෙන් මාසට ඉතා සුළු ප්‍රමාණයක් මුදල් කපනවා. මොකද නැත්තම් බැංකුව වලින් දෙන්න බෑනේ. බැංකු ලෝන් එකක් දෙන්න අමාරුයිනේ. ඒ නිසා නැත්තම් බැංකුවේ තියෙන බැංකු ටික වැටෙයි. ඔහම ලෝන් නිකන් දෙන්න ගියොත් නේද? ඒ නිසා මේ බැංකු ලෝන් එකෙන් තමයි ඔබට මාසෙට ලොකු එකපාර ලොකු ගාණක් කපන්නේ නැහැ. සුළු ප්‍රමාණයක් කපනවා. එතකොට ඒකේ වසර ප්‍රමාණයට අදාළ මුදල ඒක වසරෙන් වසර වෙනස් වෙනවා. Tamanට කැමති විදිහට දැන් ගිය සතියේ එක්සෑම් පාස් වෙච්ච ළමයි අද ආවා. ඒගොල්ලන් මේ මාසේ ඉන්ටර්විව් යනවා. ඒ දාමයි තීරණය කරා අපි ලෝන් එක ගන්නෙත් නෑ. අපි යන්නේ අපේ මුදල් වලින් කියලා. ඒතර එහෙම කැමති අයට එහෙම යන්නත් පුළුවන්. ඊළඟට එහෙම නැත්තම් දැන් නිකන් දෙන එක ලෝන් එකක් දෙන එක ලෝන් එක අරගෙනම විදේශගත වෙන්න. මොකද බැංකු ලෝන් එකක් ගන්නවා කියන එක අද කාලේ හරි අමාරුයි. ඒතකොට මේ වීසකට අනුමත වෙන මේ ලෝන් එක ඔබ අරගෙන කිසිම කරදරයක් නැතුව විදේශගත වෙන්න. එතකොට ඔබට වග කියන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය. ඔබ විදේශගත වීමේදී ඒකේ සම්පූර්ණ වගකීම ගන්නෙ මමවත් සිසු සවියවත් නෙමෙයි. සම්පූර්ණ වගකීම ගන්නෙ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය. ඒ නිසා ඒජන්සි වලට අහු වෙන්න එපා. සම්පූර්ණ මේ වැඩසටහනට ඇවිල්ලා මේකෙන් පුහුණුව ලැබලා මේ හරහා විදේශගත වෙන්න. මොකද ඔබට මුදලක් වැය වෙන්නේ නැහැ. ඒක මතක ඇතුව අහගන්න. පැහැදිලිද? ඒතර මං හිතන්නේ මේකේ මූලිකම සුසුකම මම කිව්වා දැන් වයස අවුරුදු 17ත් වයස අවුරුදු 43ත් වයස් සීමාවේ ඉන්න ඕනෑම දරුවෙකුට ඕනෑම කෙනෙකුට මේ සඳහා සහභාගී වෙන්න පුළුවන්. දැන් මෙතන ඉන්න පුළුවන් භාෂාව දන්නේ නැහැ. ඒක තමයි අපි මේ පුහුණු වීම ඔන්ලයින් හරහා ඔබට මේ පිරිනමන්නේ. අද ඔන්ලයින් එකට එන්න බැරි වෙච්ච ළමයින්ටත්
අපි ලින්ක් එක දෙනවා group එකේ ලින්ක් එකට ඇතුල් වෙන්න පුළුවන්. ඊළඟට ලියාපදිංචි කරන දවසේ ඔබට ලියාපදිංචි වෙන්න පුළුවන්. මේ සියලුම කටයුතු සිද්ධ කරගන්න පුළුවන්. right ඊළඟට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ෆිසිකල් ක්ලාස් වලට ඇවිල්ලා ඔන්ලයින් එකේ ඉන්න ගමන් මොනවා හරි දෙයක් තේරෙන්නේ නැත්නම් ෆිසිකල් ක්ලාස් එකට ඇවිල්ලා ඒ දේ ආගෙන යන්න පුළුවන්. මොකද මම්මයි ඉන්නේ වෙන ගෝලයෝ කිසි කෙනෙක් ඔබට දාන්නේ නැහැ පුහුණු කරන්න. පැහැදිලිද? right ඊළඟ එක මම දැන් අවතීර්ණ වෙනවා කොරියන් වලට. මං හිතන්නේ ජපන් ගැන පැහැදිලි. මං හිතන්නේ ජපන් රැකියා ටික දැම්මේ නැහැ තාම. දැන් අපි ජපන් රැකියා ටිකයි දාන්න යන්නේ. right බලමු අපි ජපන් රැකියා ටික. අපි චුට්ටක් බලමු ජපන් රැකියා ටික. හරි කොරියන් එකේ ඉන්නේ ගොඩක් අය මම බැලුවා. මම chat room එක check කරන ගමන් ඉන්නේ. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් දාන්න chat room එකේ ජපන් අයගේ ටැටූ සම්බන්ධව අහන්න එපා. මම chat room එකට ඇවිල්ලා ඉන්නේ දැන්. ඔබට පුළුවන් දැන් අහන්න. මේකෙදි ජපන් අයගේ විශේෂ දෙයක් තියෙනවා. විශේෂ දේ තමයි මේ ජපන් අයගේ ටැටූ ගහලා තියෙන්නේ නම් බෑ. හරිද? ටැටූ ගහලා තියෙනවා නම් ඒක එක්ක රිමූව් කරන්න වෙනවා. එහෙම නැත්තම් කොරියන් වලට මාරු වෙන්න වෙනවා. හරිද? ඒ නිසා ඒක තමයි ජපන් වල තියෙන ලොකුම ගැටලුව. අර මේ විදේශ වාණිජ්‍ය කාර්යාංශය හරහා ඔබ විදේශගත වෙන නිසා ඒකේ අනිවාර්යෙන්ම නීති තදයි. ඔබ දන්නවා. ඒ නිසා ටැටූ ගහලා නම් තියෙන්න බෑ දරුවනේ. ඒ ඇරෙන්න ඉස්කෝලේ ගිහිල්ලා නැත්නම් අඩුම තරමේ ජපන් වල O level වත් සමත් වෙලා තියෙන්න ඕනේ. O level වත්. මොකද අපි ස්කිල් කියන එක හදනවා ඔබේ. ඒ නිසා තමාරුට නර්සින් කෝස් කරලා නැහැ. කෙයා ගිවර් දෙයක් කරලා නැහැ. ඔටෝමොබයිල් පැත්තෙන් අඩුම තරමේ නියනක්වත් අල්ලන්න දන්නේ නැති ළමයි ඉන්න පුළුවන්. ඒවා ඔක්කොම ට්‍රේනින් එක අපි දෙනවා. හැබැයි ඒ ට්‍රේනින් එක නම් ඔන්ලයින් එකෙන් අපිට දෙන්න බෑ. තේරුණාද? මේකේ එක්සෑම් එක දක්වා ඔබට ඔන්ලයින් එකෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. නමුත් ස්කිල් එක අපිට මාසෙට එක දවසක් ස්කිල් එකට කැඳවෙනවා. ඒ කැඳවන දවස නම් අපි ඒ ඔබට ළඟම මධ්‍යස්ථානෙට පැමිණෙන්න වෙනවා. ඒක කරන්න වෙනවා. මොකද ඔබ දන්නවා ප්‍රායෝගික පුහුණුවක් ඔන්ලයින් එකෙන් දෙන්න බෑ. ඒ ඇරෙන්න මොනවද මේ සම්පූර්ණ පාඨමාලාව එහෙම නැත්තම් පුහුණුව අනිවාර්යෙන්ම ඔබ මාස 6ක් ලබා ගත යුතුමයි. මාස 6ක් අනිවාර්යෙන් මාස 6ම ලබා ගත යුතුයි. හරිද? ඒකෙදි මාස 6 කියලා කියන්නේ සාමාන්‍යයෙන් ස්කිල් ට්‍රේනින් එකත් එක්ක. එතකොට මාස 4මාර වෙනකොට ඔබේ ට්‍රේනින් එක සාමාන්‍යයෙන් විභාගයක් ලියන මට්ටමකට ඔබ ඉවර වෙනවා. නමුත් එන්න එපා මං ළඟට. මොකද මම පළපුරුදු අවුරුදු 20ක ගුරුවරියෙක් විභාග අධීක්ෂකවරියක්. ඒ නිසා මනා දැනුමක් ඇතිව ඔබට මේ කියන්නේ. ජපන් යන්න නම් ඔබ දන්නවා හිරංගනා කතකනා කන්ජි හෝඩි 3ක් තියෙනවා. ඊළඟට ස්පෝකන් එක තියෙන්න ඕනේ. ජපානයේ නැහැ. ඉංග්‍රීසි පාවිච්චි වෙන්නේ නැහැ. කොරියන් මොන පාවිච්චි වෙන්නේ නැහැ. සිංහල පාවිච්චි වෙන්නේ නැහැ. වෙනත් භාෂාවක් නැහැ. එතකොට අනිවාර්යයෙන්ම ජපන් කියන ලැන්ග්වේජ් එක කතා කළ යුතුමයි. ඒ නිසා සියලුම දරුවන් මාස 5 අනිවාර්යයෙන්ම පුහුණුව සඳහා සහභාගී විය යුතුයි. මේකෙදි ස්පෝකන්, ග්‍රැමර්, වොකැබ්ලරි, ඊළඟට අකුරු, ස්කිල් එක, ඉන්ටර්ව් ට්‍රේනින් එක විභාගයට යොමු කිරීම සහ අවසානයේදී ඔබ දකින්න ඇති වීඩියෝ වල අවසානයේදී ක්ලිප්ස් මේ ග්‍රැජුවේෂන් සර්ටිෆිකට් එකක් ඔබට හම්බ වෙනවා. මේ භාෂා කුසලතා සහතිකය තමයි ඉන්ටර්ව් එකේ බලන ප්‍රධානම සහතිකය. මේක දෙන්න නම් මාත් එක්ක ජපන් කතා කළ යුතුයි. හරිද? ඒ නිසා තමයි දැන් මට මැසේජ් එවන්න එපා. හෙට ජපන් යන්න ඕනේ. මගේ නැන්දා ජපානයේ, මගේ තාත්තා ජපානයේ, සතියකින් ජපන් ඕනේ, මේ මාසෙකින් ජපන් ඕනේ. එහෙම බෑ. පුහුණු සහතිකය මම නිකුත් කරන්නේ මාස 5 ට්‍රේනින් යනකොට. ඒ නිසා අනිවාර්යෙන්ම මාස 5ක් ඔබ මේ ට්‍රේනින් එක ලබා ගත යුතුයි. මෙතන දන්න අය ඉන්න පුළුවන්, නොදන්න අය ඉන්න පුළුවන්. නමුත් බිඳුවේ ඉඳලම තමයි මේ දැනුම ඔබට ලබා දෙන්නේ. රයිට්. අපි බලමු රැකියා අංශ. ඔබට පේනවා ඇති දැන් රැකියා අංශ ටික. පළවෙනි රැකියා අංශය ship building and ship machinery industry. ඊළඟට මම රැකියා අංශෙටම යන්නම් මෙතෙන්ටම. right ship building and ship machinery industry එක යනවා.
ඊළඟට aviation industry කියන්නේ airlines පිළිබඳව යන එක. ඊළඟට electronics and information industry එක. ඊළඟට manufacture of food and beverage. ඊළඟට fishery and agriculture, construction industry, industrial machinery industries, machine part and tooling industries, care worker. මේ රැකියා අංශ 10ත් එක්ක ඊළඟ රැකියා අංශ ටිකට යමු අපි. ඊළඟ රැකියා අංශ ටික care worker වලින් පස්සේ care giver යනවා. ඊළඟට building cleaning management යනවා. ඊළඟට අලුතින්ම හඳුන්වලා දුන්නා මේ ඊයේ පෙරේද අලුතින්ම ආපු රැකියා අංශ ටික තමයි airport ground handling සහ airport driving කියන අංශ ටික. මෙන්න මේ ටික ආවා. එතකොට මේකෙදී මේ කියන අංශ වලිනුත් ඔබට ඉල්ලුම් කරන්න පුළුවන්. රැකියා අංශ 16ක් ඔබට ක්‍රියාත්මකයි. එතකොට මේ රැකියා අංශ 16 සඳහා ඉල්ලුම් කරන්න නම් අර කියන මූලික ටික සපුරාලිය යුතුයි. මම ගොඩක් කැමතියි දරුවනේ ජපන් වලින් නම් හොඳ රස්සාවල් කරනවට. නේද? අපි රටකට යනවා වුණත් අපි මේ ගිහිල්ලා ඉවර වෙලා දුක් විඳින්න ජපන් යන්න ඕනේ නැහැ. වසර 20ක අත්දැකීම් එක්ක ඔබත් එක්ක මේ කතා කරන්නේ. එතකොට ඉදිකිරීම් ශාස්ත්‍රය ගැන මම කතා කරේ නැත්තේ ඒකයි. ඉදිකිරීම් ශාස්ත්‍රය කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔබ දන්නවා ජපානය කියන්නේ අධික සීතලක් සහ අධික රස්නයක් තියෙන රටක්. එතකොට මේ ක්ලයිමේට් දෙක තුල හරි අමාරුයි ඉදිකිරීම් ශාස්ත්‍රයෙන් වැඩ කරන්න. ඒතර මේ අංශ වලින් ඔබ හොඳ ජෙනුයින් ජොබ්ස් කරන්න යනවා නම් මෙන්න මේ කියන අංශ වලින් ඔබට ජොබ් කරන්න පුළුවන්. එතකොට මේ අංශ නම් ට්‍රේනින් වීසා නෙමෙයි ඔබට පේනවා ඇති විශේෂ නිපුණතා සහිත ජපන් රැකියා වැඩසටහන SSW. එතකොට මේ යටතේ SSW යටතේ යනවා නම් විතරයි මේ සම්පූර්ණ රැකියා ටික ඔබට විවෘත වෙන්නේ. පැහැදිලිද? මොකද ඉදිකිරීම් ශාස්ත්‍රය සහ බිල්ඩින් ක්ලීනින් එක වැටෙන්නේ ට්‍රේනින් වීසා වලට. ඒතර මෙහෙම යන්න එපා. ඔබ රස්සාවකට යන්නේ තාමත් හොඳ ටාගට් එකකට ජපන් යන්නේ. ඒ නිසා ඔබ තෝරගන්න මේ හොඳ රැකියාවල් ටික. රයිට්. මං හිතන්නේ ජපන් ගැන ඔබට හොඳට පැහැදිලි. මං ඔබ chat room එකේ අහපු ප්‍රශ්න වලට උත්තර දුන්නා. මම දැන් අවතීර්ණ වෙනවා කොරියන් රැකියා පිළිබඳව. මං හිතන්නේ තවත් ප්‍රශ්න තියෙනවා නම් චුට්ටක් දාන්න මම chat room එකට යන්නම්. right මට චුට්ටක් තියන්න පොඩ්ඩක්. ඔව් ගම්පහ තියනවාද කියලා අහලා තියෙනවා. ජපන් අයගේ ප්‍රශ්න ටිකට මම පිළිතුරු දෙන්නම්. ගම්පහ තියනවා මේ 28 වෙනිදා උදේ ගම්පහ ස්ටාර්ට් වෙනවා ෆිසිකල් එක. ඔව් 2028 A level කරන්න කියලා දාලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නම්. A level කරන ළමයි ඉන්නවා නම් ඊළඟ අවුරුද්ද සහ ඊට පස්සේ 2028 මෙහිම කරන අයත් ඉන්නවා නම් ඔබට මම පිළිතුරක් දෙන්නම්. ඒ අයට ඔබගේ මේ පුහුණුව ඉවර කරලා තියාගන්න. ඉන්ටර්විව් එකත් ඉවර කරලා තියාගන්න. එක්සෑම් එක පාස් වෙලා. ඉවර කරලා ඔබට ලංකාවේ ඉන්න පුළුවන් අවුරුදු 3ක් 4ක් යනකම්. මොකද මේ රිසල්ට් එක වැලිඩ් වෙනවා ඔබගේ ජීවිත කාලය පුරාම. ඔබ මේකේ ලියාපදිංචි වුණාට පස්සේ ඔබට කැමති වෙලාවක විදේශගත වෙන්න පුළුවන්. ඒක අපිට ගැටලුවක් නැහැ. ඒතර ඔබගේ මූලික අඩිතාලම තියෙන්නේ මේ භාෂා සහතිකය, කුසලතා සහතිකය, ඉන්ටර්ව් එක මේ සියල්ල ඉවර කරලා තියාගන්න. එතකොට ඔබ A level කරලා පාස් වෙච්ච ගමන් එහෙම නැත්නම් අපි හිතමු කැම්පස් එකේ ඩිග්‍රී එක කරනවා. ෆයිනල් ඉයර් ඉන්නේ. මෙහෙම නැත්නම් මොනවා හරි කෝස් එකක් කරනවා. ඒකෙත් ෆයිනල් ඉයර් ඉන්නේ. මේ ඔක්කොම ඉවර කරලා ඔබට විදේශගත වෙන්න පුළුවන් ඉක්මනින්ම අර මූලික ටික ඉවර කරලා තියාගත්තට පස්සේ. මං හිතන්නේ කරුණු කාරණා ටික පැහැදිලි. නේද? ඔන්න මං ඒකටත් උත්තර දුන්නා. එච්චරයි ප්‍රශ්න දාලා තියෙන්නේ. රයිට්. මම දැන් අවතීර්ණ වෙන්නම් කොරියන් සඳහා. හරිද? රයිට්. එතකොට කොරියන් වලත් ඔන්න මම දැන් විස්තර ටික කියනවා. රයිට්. කොරියන් වල දැන් ජපන් යන්න ආපු අය මේක අහලා කොරියන් වලට අවතීර්ණ වෙන්න එපා. මොකද කොරියන් වල වරප්‍රසාද වැඩි. කොරියන් රැකියා ආරම්භ වුණේ දරුවනේ දැනට වසර ගණනාවකට ඉස්සෙල්ලා 1996 තමයි කොරියන් කෝට එක දකුණු කොරියාවේ මානව හිමිකම් කොමිෂන් එක සහ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා තමයි මේ ගිවිසුම ඇති කරගත්තේ 1996. මේ ඇති කරගත්ත ගිවිසුමේ ඉස්සල්ලාම යන්න හිටියේ ළමයි 150යි. මේක ක්‍රමක්‍රමයෙන් 2011 වෙනකොට 54600ක් බවට පත් වුණා. ඊට පස්සේ 2025 24 වෙනකොට 86000 බවට පත් වුණා.
ඊට පස්සේ වර්තමානයේ මේ වසරේ ඉන්නවා ලක්ෂ පැනලා. ඇයි මේ තරම් ප්‍රමාණයක් කොරියන් වලට යන්න හේතුව? ඔබ ආගමන විගමන දෙපාර්තමේන්තුවට ආවා නම් පාස්පෝර්ට් ලයින් එකේ බහුතරයක් ඉන්නේ රැකියාවල් වලට විදේශගත වෙන්න කොරියන් ළමයි. ඇඩ්මිෂන් දෙන කාලෙට ඔබ දන්නවා ප්‍රවෘත්තිවල එහෙම කොච්චර තදබදයක් තියෙනවද කියලා. ඇයි මේ තරම් ප්‍රමාණයක් කොරියන් වලට අවතීර්ණ වෙන්න හේතුව? ඒකට හේතුව තමයි පළවෙනිම දේ එකක් මේකින් ලැබෙන වරප්‍රසාද. අනිත් එක තමයි මේකින් ලැබෙන වීසා එකේ තියෙන බෙනිෆිට් එක. රයිට්. ඊළඟට මේකේ තියෙන රැකියා අංශ. රයිට්. මම ඒක පැහැදිලි කරන්නම් එකින් එක. මම කියවනේ 1996 මේක ආවේ කියලා. ඒතකොට ඇවිල්ලා තිබුණේ නිෂ්පාදන අංශයයි දීවරංශයයි විතරයි. නමුත් වර්තමානයේ නිෂ්පාදන අංශය, දීවරංශය, ඉදිකිරීම් අංශය, සේවා අංශය මේ සහ නැවුහා තැනීම් මෙන්න මේ කියන අංශ ඔක්කොගෙම ඇවිල්ලා තියෙනවා රැකියා අංශ. එතකොට මේ වයින් එකක් ඔබට තෝරගන්න පුළුවන්. කොහොමද තෝරගන්නේ? මෙන්න තෝරගන්න ක්‍රමවේදයේ පළවෙනිම එක තමයි ඔබ වයස අවුරුදු 17ත් 39ත් අතර වයස් සීමාව වෙන්න වෙන්නේ. දැන් ජපන් නම් 17යි 43යි. නමුත් කොරියන් වල වයස අවුරුදු 17යි 39යි. මෙන්න මේ වයස් සීමාවේ අය තමයි පළවෙනිම සුදුසුකම. ඊළඟට මේක අලුතින් ළමයිනේ ඔබ දන්නව ඇති මේ දිනවල FB එකේ යනවා, YouTube වල යනවා, TikTok එකේ යනවා. ඊළඟට මං හිතන්නේ මෙතන ඉන්න සියලුම දරුවන් මේ මාධ්‍ය පාවිච්චි කරනවා. ඊළඟට නිවුස් වල යනවා. මොකක්ද යන්නේ? අලුතින්ම පාර්ලිමේන්තුවේ සාකච්ඡා ගියා. විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් අලුත් නිවේදන නිකුත් කරලා තියෙනවා. මොනවද මේ නිවේදන? මේ රැකියා අංශ හතරට තෝරගන්න නම් මෙන්න වීසා ක්‍රමවේද රාශියක් ඇවිල්ලා තියෙනවා. එකක් E7 වීසා එක, අනිත් එක E8 වීසා එක, අනිත් එක E9 වීසා එක. මේ ක්‍රමවේද තුල මම කියන්නම් කොහොමද කැටගරි වෙනස් වෙන්නේ කියලා සහ ලැබෙන බෙනිෆිට්ස් වෙනස් වෙන්නේ කොහොමද කියලා. රයිට්. පළවෙනි දේ තමයි E7 වීසා එක. E7 වීසා එක කියලා කියන්නේ දැනට ඔබ දන්නවා යම් දිස්ත්‍රික්කවල වේල්ඩින් අංශය සඳහා විභාගයක් නොතියා ස්කිල් එකෙන් ට්‍රේනින් කරන තැන් තියෙනවා. ඒ E7 වීසා එක හැබැයි වීසා කාලය අවුරුද්දයි. ඊළඟ එක තමයි E8 වීසා එක. මේ පසුගිය දිනවල මේක රැල්ලක් වුණා. නමුත් මේකේ සුදුසුකම් මොනවද කියලා FB එකේ නිවුස් එකක් ගියා විතරයි. නමුත් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ විතරයි දන්නේ E8 වීසා එකට කොහොමද තෝරගන්නේ කියන එක. E8 වීසා එක තෝරගන්නේ E8 කියලා කියන්නේ මාස 6 වීසා එක. එහෙම නැත්නම් මාස 3 වීසා එක. ඒතර ඒ කියන්නේ දකුණු කොරියාවේ තියෙනවා ඍතුමය වීසා. මේ ඍතුමය වීසා එකෙන් ඍතු කාලෙට තමයි මේක එන්නේ. වසන්ත සමය තියෙනවා, ග්‍රීස්ම කාලය තියෙනවා, ශීත කාලය තියෙනවා, සරත් කාලය තියෙනවා. මෙන්න මේ ඍතු හතරට අදාළව විවෘත වෙන කෘෂිකාර්මික වීසා එකක් තමයි මේ E8 වීසා එක කියලා කියන්නේ. ඕක තමයි පසුගිය දවස්වල රැල්ලක් වුණේ. හැබැයි ඊට පස්සේ ළමයි යන්න අකමැති නිසා ඒ වීසා එක දැනට తాවකාලිකව නැවතිලා තියෙනවා. මොකද ගිය 16 දිනාටත් ටිකක් රස්සාවල් අමාරු වෙලා තියෙන්නේ. මේක රයිට්. ඒ වීසා කාණ්ඩ දෙක ඇර ඔබට ලස්සනට ජීවත් වෙන්න පුළුවන් වීසා එකක් තියෙනවා. මොකක්ද ඒ වීසා එක? 1996 ඉඳලා ක්‍රියාත්මක වීසා එක තමයි තරඟ විභාගයක් තියලා නිෂ්පාදන අංශය, දීවරංශය, සේවා අංශය, නැවුහා තැනීම් මෙන්න මේ කියන ප්‍රධාන හොඳ රස්සාවල් වලට යන්න පුළුවන් රැකියා විභාගය සහ රැකියා වීසා එක තමයි E9 වීසා එක. EPS topic විභාගය කරලා යන වීසා එක. මේක තමයි මම ඔබට කියන හොඳම වීසා ක්‍රමවේදය. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය අර බහුතරයක් යන්නේ මේ E9 වීසා ක්‍රමවේදයේ යටතේ. එතකොට මේකෙදී මේ වීසා ක්‍රමවේදයෙන් යනකොට වයස අවුරුදු 17යි 39. ඔබගේ වීසා කාලය කලින් අවුරුදු 4යි මාස 10ට තිබිච්ච වීසා එක දැන් වදිනවා අවුරුදු 10කට. ඊට පස්සේ ජපානයේ අහෝසි වෙච්ච එක දකුණු කොරියාවෙන් ලැබිලා තියෙනවා. දකුණු කොරියාවේ ඔබට හම්බ වෙනවා අලුතින් ක්‍රියාත්මකයි අලුතින් යන්න ඉන්න ශ්‍රමිකයන්ට හම්බ වෙනවා
අලුත්ම දේ තමයි මොනවද හම්බ වෙන්නේ? පුරවැසි භාවය. ඉස්සර E7 එකට මාරු වුණොත් තමයි පුරවැසි භාවය ගන්න පුළුවන්. නමුත් දැන් වසර 10කට වීසයක හම්බෙලා ඒ අතර වාරයේදී ඔබට හම්බ වෙනවා පුරවැසි භාවය. එතකොට මේකෙදි දැන් ඔබට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ලංකාවට ඇවිල්ලා යන්න පුළුවන්ද? පුළුවන්. අවුරුදු 2කින් එන්න පුළුවන්, අවුරුදු 4න් එන්න පුළුවන්, අවුරුදු 10න් එන්න පුළුවන්. ඒක ඔබ තීරණය කරන්න. ඊළඟට විභාගයේ ලියලා ඉවර වෙලා ඔබට කොච්චර කාලයක් යනවද යන්න. මෙතන පොඩි අවාසියක් තියෙනවා. මොකද ජපන් විභාගය JLPT ලිව්වොත් මාස 6න් 6ට එනවා විභාගය. පැහැදිලිද? JLCT ලිව්වොත් මාසෙන් මාසට එනවා විභාගය. නමුත් කොරියන් විභාගය අවුරුද්දකට එකපාරයි එන්නේ. මෙන්න මෙතන තමා ජපානය සහ කොරියාව කියන එකේ අවාසිය. එච්චරයි අවාසියකට තියෙන්නේ. ඒ ඇරෙන්න වෙන කිසිදු අවාසියක් නැහැ. කොරියන් වල වාසි වැඩි. ඊළඟට මොකද ඔබ දන්නේ නැහැ ඔබ රැල්ලකට අහු වෙලා තියෙන නිසා ඔබ දන්නේ නැහැ මේ ගැන. ඒක තමයි මම සම්පූර්ණ පැහැදිලි කිරීම මේ කරන්නේ. ඊළඟ කාරණාව ඔබගේ වැටුප ආරම්භ වෙන්නේ ලක්ෂ 8න් වැටුප දැන් නතර වෙන්නේ ලක්ෂ 16න්. ඒ ඇයි කියලා මම කියන්නම්. වැටුප වැඩි වෙන්නේ ඔබට වැටුප් ගෙවන්නේ කොරියාවේ මුදල් ලේඛකය වන්නේ වොන්. නමුත් වොන් වලින් විදේශිකයන්ට වැටුප් ගෙවන්නේ නැහැ. ඇමරිකානු ඩොලර් වලින් තමයි වැටුප් ගෙවන්නේ. එතකොට ඩොලර් එක වැඩි වෙන්න ඔබගේ වැටුප ඉහළ යනවා. ඩොලර් එක අඩු වෙන්න ඔබගේ වැටුප නතර වෙනවා. හැබැයි දරුවනේ වැටුප නතර වෙනවා ලක්ෂ 7 යනකොට වැටුප නතර වෙනවා. මොකද ඔබේ ඇග්‍රීමන්ට් එකේ ගහලා තියෙනවා බේසික් සැලරි එක ලක්ෂ 7මාර කියන එක. ඊළඟට ඔබ විදේශගත වෙන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහා. ඊළඟට ඔබට අවුරුදු 2කින් එන්න පුළුවන්, අවුරුදු 4න් එන්න පුළුවන්, අවුරුදු 10න් එන්න පුළුවන්. ඔබ අවුරුදු 2කින් එනවා නම් වරප්‍රසාද හම්බ වෙන්නේ නැහැ විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන්. නමුත් ඔබ අවුරුදු 4න්, අවුරුදු 10න් ලංකාවට එනවා නම් ඔබට හම්බ වෙනවා ස්වන් රැකියා ආරම්භ කිරීම සඳහා ණය පහසුකම්, ඊළඟට එකවර ලැබෙන විශ්‍රාම වැටුපක්, ඊළඟට ඉදිරි මාස 3 වැටුපත් සහිතව ඔබට ලංකාවට එන්න පුළුවන්. එතකොට මෙන්න මේ කියන කොටස් ටික තමයි දකුණු කොරියාවෙන් ඔබට ලැබෙන වරප්‍රසාද. දැන් ඔබට කොරියන් පිළිබඳ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් chat එකේ දාන්න. මම එතෙන්ට යන්නේ දැන්. මොනවා හරිම ගැටලුවක් තියෙනවා නම් ඒ පිළිබඳව chat room එකේ දාන්න. කොරියන් වලට කිසිම අධ්‍යාපන සුසුකමක් එපා. මොනවත්ම එපා. ඉස්කෝලේ ගිහිල්ලා නැති වුණත් විදේශ සේවා නියුක්ති කාර්යාංශයට ඔබට විදේශගත වෙන්න පුළුවන්. නොමිලේනේ යන්නේ. විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් නොමිලේ යන්නේ. එතකොට මම දානවා රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා අහනවා. තාම මම එතෙන්ට ආවේ නැහැ. ඔව් ලෑන්ඩ්ස්කේපින් වලින් ඔබට ගන්න පුළුවන්. ලෑන්ඩ්ස්කේපින් වලින් අහන්නේ මං හිතන්නේ ජපන්ද කොරියන්ද කියන එක පොඩ්ඩක් සඳහන් කරන්න. ඊළඟට කොරියන් ගියාට පස්සේ ප්‍රොමෝෂන් ගන්න පුළුවන්ද? මේකට පිළිතුරක් දෙන්නම්. ඔබ හොඳට කොරියන් කතා කරනවා නම් ඔබ කොරියන් වලින් දකුණු කොරියාවෙත් ගිහිල්ලා සමහර ළමයි ජොබ් කරන ගමන් යුනිවර්සිටි වලට ඇතුල් වෙලා ඉගෙන ගන්නවා. මොකද කාලය තියෙනවා. ඒ ඉගෙන ගන්න ගමන් ඔබ අධ්‍යාපන මට්ටමින් කොරියන් වලින් තව ඉහළට EPS topic 3 තියෙනවා, 2 තියෙනවා, 1 තියෙනවා. කොරියාවේදී ඒ level මට්ටම වැඩි කළොත් ඔබට වැඩ කරන තැන් ඉඳලා ඉහළට යන්න පුළුවන්. හැබැයි ඒ කම්පැනි මට්ටමින් විතරයි. අනිත් රැකියාවල ඉහළට යන්න බෑ. right. එච්චරයි. දැන් මම දැම්මා රෝෂිනීට මම කිව්වා රට යනකොට කිසිම මුදලක් අය කරන්නේ නැහැයි කියලා. මොකද මේ දාලා තියෙන නෑ. දකුණු ඊළඟ ප්‍රශ්නේ තමයි මම දැන් අහලා තියෙන අපි ගාණක් ගෙවන්න ඕනේද රටේ යනකොට කියලා රෝෂිනී අහලා තියෙනවා. නැහැ රෝෂිනී මම ඒක පැහැදිලිවම දැන් කිව්වා. ඔබට ගෙවන්න නැහැ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් මහජන බැංකුව ඊළඟට බත්තර මුල්ල විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ බැංකු ශාඛාව මේවයින් ඔබට බැංකු ලෝන් එකක් හම්බ වෙනවා. ඒ ලෝන් එක හරහා යන්නේ. ඔබ සියලුම දෙනාට හැබැයි මේ පුහුණු වීමට වැය වෙනවා. මොකද හේතුව සියල්ල නොමිල දෙන්නේ නැහැ පළාත් සභාවේ. සියල්ල නොමිල දෙන්නේ නැහැ. විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ඔක්කොම නොමිල දෙන්නේ නැහැ. මුණොත් මේක අගයක් නැති වෙනවා. ඒ නිසා වැය වෙන්නේ මෙන්න මේ කියන පුහුණුව සඳහා විතරයි. ඔබට තේරෙනවා ඇති මේ CCG මහගෙදරින් ඔන්ලයින් මහගෙදරින් නවීන තාක්ෂණය යටතේ මේ මැෂින් ඔක්කොම පාවිච්චි කරලා අපි ඔබට දෙන්නේ. හේතුව මේක ඔබට හොඳට ඔලුවට වැටෙන්න ඕනේ නිසා. ඒ නිසා තමයි මේවට අපි ගෙවන්න ඕනේ. මේවා විදේශ සේවා නියුක්ති කාර්යාංශයෙන් නෙවෙයි.
මේවා පළාත් සභාවෙන් නෙවෙයි. එතකොට මේවට ඔබට යම් ගාණක් ගෙවන්න වෙනවා. ඒක මහා ලොකු මුදලක් නෙවෙයි. දැන් ෆිසිකල් ආවත් ශාලා ගාස්තු ගෙවන්න වෙනවා. එච්චරයි යන්නේ, වෙන මුකුත්ම වියදමක් ඔබට යන්නේ නැහැ. ඊළඟට කොරියන් යන්න ටැටූ තිබ්බට කිසිම ගැටලුවක් නැහැ. කොරියන් යන්න ටැටූ බලපාන්නේ නැහැ. ඒක අදාළ නැහැ. ජපන් යන්න විතරයි ටැටූ බලපාන්නේ. තියරි ක්ලාස් ලංකාවේ ඔබගේ දිස්ත්‍රික්කය දැන් අපි WhatsApp එකේ group එක ඔබ හදනකොට මේ ඔබේ අපි දානවා. එතකොට ඔබට අවශ්‍ය ෆිසිකල් ක්ලාස් පොයින්ට් මොන දිස්ත්‍රික්කෙද අවශ්‍ය කියලා සඳහන් කරන්න. එතකොට ඔබට යොමු වීම කරන්න පුළුවන්. ඊළඟට ඔව් කොරියන් කරාම සිසු සවියෙන් හම්බ වෙන සර්ටිෆිකේට් එක හම්බ වෙනවද? ඔව්. මේ සහතිකය තමයි ඔබගේ මූලික අරමුණ විය යුත්තේ. එතකොට මේක ඔබට අනිවාර්යෙන්ම හම්බ වෙනවා. දැන් ඔබට පේනවා ඇති ජපන් කොරියන් ලැන්ග්වේජ් කියන එකේ කමියුනිටි ගෲප් එක මම දාලා තියෙනවා. මේ ගෲප් එකට සියලුම දෙනා ඇඩ් වෙන්න. එතකොට ඔබ ලියාපදිංචි කරන විදිහ අපි මේකට දානවා. මේකේ සියලුම විස්තර ටික මම ඔබට කතා කරනවා. ඔව් එක්සෑම් පාස් වෙන හැමෝටම කොරියාවේ යන්න පුළුවන්. මේ මතය වැරදි. මේක විදේශ වාණිජ්‍ය කාර්යාංශයට ඔබ ඇවිල්ලා බැලුවොත් ඔබට මම පෙන්වන්නම් කොහොමද යන්නේ කියලා. මේ මතය වැරදි. එක්සෑම් පාස් වෙන හැමෝටම කොරියන් යන්න බෑ නේද? මේ මතය ඇත්තටම වැරදි ළමයි. මේක සමාජ මතයක්. මං කියන්න යන්න බැරි වෙන්න හේතුව තමයි එකක් 200න් 200 ගත්ත ළමයාගෙත් පපුවෙන් උඩ කොටසේ ඇල්කොහොල් ප්‍රමාණය වැඩි නම්, මෙඩිකල් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම්, වර්ණන්දතාවය තියෙනවා නම්, ඇස්වල යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ළමයා විභාගයේ පාස් වුණත් කොරියාවේ යන්න බෑ. ඒ ළමයාව අපි වෙබ් එකේ තියලා තියෙනවා. මොකද එක්සෑම් එක පාස් ඒ ළමයාව අයින් කරනකොට ඒ ළමයාට දුකක් එන නිසා. ඒ ඇරෙන්න වෙන කිසිම ගැටලුවක් දැන් නැහැ. දැන් දිනපතා දකුණු කොරියාවේ විශේෂයෙන් වැඩිපුරම යන්නේ ගෑනු ළමයි. හරිද? ඔයාලා ඇවිල්ලා බැලුවොත් කොච්චර තරඟකාරීත්වයක් තියෙනවද කියලා නුගේගොඩ දිස්ත්‍රික්කෙටම ඇවිල්ලා බලන්න කොච්චර තරඟකාරීත්වයක් තියෙනවද? රත්නපුර දිස්ත්‍රික්කේ ළමයි 450යි. 450 ඉවරයි. මහනුවර දිස්ත්‍රික්කේ ළමයි 250 ඉවරයි. මේ වෙනකොට ඉතාමත් තරඟකාරීත්වයක් යනවා ෆිසිකල් ක්ලාසස් වල. දැන් ඇත්තටම අපිට ළමයි ගන්න බැරි තරම් මේ තරඟකාරීත්වයක් එනවා. ඒ නිසාම තමයි අපි ලියුම අතැතිව ළමයිව ඇතුළට ගන්නෙ. මොකද හැමෝටම අපි ලියුම දාන්නෙත් නැහැ. ඔබට ගෙදරට ලිපියක් නිකුත් කරලා ඇති. ඒ ලියුමෙන් සමහර ළමයි ෆිසිකල් ක්ලාසස් වලට ආවා. ඒතර මේ තරඟකාරීත්වය නිසා තමයි එහෙම වෙන්නේ. එතකොට ලෑන්ඩ්ස්කේපින් ජොබ් වීසා තියේද මිස් කොරියන් වල නැහැ. ඒ අංශයට අදාළව නැහැ. මං කිව්වා ඔබට තියෙන්නේ නිෂ්පාදන අංශය, දීවර අංශය, ඉදිකිරීම අංශය, සේවා අංශය සහ නැව්හා කර්මාන්ත ශාලා. ඔබ ලෑන්ඩ්ස්කේපින් වලට යනවා නම් ඔබ කෘෂිකාර්මික අංශයට තමයි වැටෙන්නේ. ඒ වීසකට යන්න එපා. ඔබ නිෂ්පාදන අංශයෙන් විදේශගත වෙන්න. රයිට්. ලෙටර් එකක් නැතුව ක්ලාස් එකට ගන්නෙ නැද්ද? ඔන්ලයින් එකට ගන්නවා. ලෙටර් එකක් නැතුව දැනට මට ඒ අදාළ දරුවා මැසේජ් එකක් දාන්න. මොකද්ද දිස්ත්‍රික්කයේ කියලා බලලා ඉඩ පහසුකම් තියන අනුකූලව අනුව අපි ළමයිව ගන්නවා. මොකද අපිට ළමයිව ඒ තරම් ප්‍රමාණයක් ඉල්ලුම් කරලා තියෙන නිසා දැනට වේටින් ලිස්ට් එකේ තියලා තියෙනවා ළමයි සෑහෙන ප්‍රමාණයක්. රයිට්. එතකොට මෙන්න මේ ගෲප් එකට දැන් ඇතුල් වෙන්න සියලුම දෙනා ඔබට chat room මේ chat එකේ දාලා තියෙනවා ගෲප් එක. සියලුම දෙනා ඇතුල් වෙන්න එතෙන්ට. එතකොට මම දැන් කියන්නම්. දැන් මං හිතන්නේ ඔබට මේ සියලුම දේවල් පැහැදිලි. ප්‍රශ්න වලට පිළිතුරු දුන්නා. කණ්ණාඩි දැම්මට දරුවනේ කිසිම ප්‍රශ්නයක් නැහැ. දුර පේන්නේ නැතුව වුණත් ළඟ පේන්නේ නැතුව වුණත් ඒකට අපිට ගැටලුවක් නැහැ. කොරියන් යන්න වර්ණ අන්ධතාවය කියලා කියන්නේ ඔයාලා බලන්න වර්ණ කිහිපයක එකතුවක්. ඒ කියන්නේ මේ ඔක්කොම එක්කෙනෙක් දැන් මම මෙතන ඉන්නවා නම් ඔබට මාව පේන්නේ නැහැ, බොඳ වෙලා පේන්නේ. අන්න ඒක තමයි වර්ණ අන්ධතාවය කියලා කියන්නේ. එහෙම ඉන්නවා නම් ඒ අයට කොරියාව යන්න බෑ. හැබැයි ජපන් වලට ප්‍රශ්නයක් නැහැ. මොකද ජපන් වල ඇස් එච්චරම බලන්නේ නැහැ. ඒකට අපිට ලෙන්ස් දාලා යන්න පුළුවන්. ජපන් වලට ප්‍රතියම් තියෙනවා. රයිට්. එච්චරයි. මං හිතන්නේ සියලුම විස්තර දැන් දැනුවත් වෙලා තියෙන්නේ. මං හිතන්නේ සියලුම දේවල් දැනුවත් වෙලා තියෙන්නේ. මීට අදාළ සියලුම තොරතුරු මම දීලා තියෙන්නේ. ඊළඟට මගේ දුරකථන අංකය මම දෙනවා ඔබට. මම chat room එකෙත් දායි මගේ දුරකථන අංකය. නමුත් දැන් අවශ්‍ය ඉල්ලලා තියෙනවා. එතකොට දුරකථන අංකය දැම්මට මගේ ෆෝන් එක ඔබට පේනවා ඇති මගේ අතේවත් නැහැ. රාත්‍රී 11:00 වෙනකන් දිස්ත්‍රික්ක 14ක ට්‍රේනින් වලට යනවා. එතකොට ඒ නිසා ඔබ ගොඩක් වෙලාවට කතා කරනවට වඩා මට ඔබට ඇති ගැටලුවක් තියෙනවා නම්
අත්‍යවශ්‍යම අමාරුම දෙයක් තියෙනවා නම් WhatsApp message එකක් දාන ඊට අදාළ පිළිතුර මගේ විවේක ටයිම් එකේදී මම ඔබට දානවා. මොකද හැම වෙලාවෙම ඔබ කියයි මිස්ගේ ෆෝන් එක වැඩ කරන්නේ නැහැ කියලා. ඇත්තටම වැඩ කරන්නේ නැහැ. ස්ටාෆ් එක අතේයි මගේ ෆෝන් එක තියෙන්නේ. මොකද ඒ තරම් කාර්ය බහුලයි. ඒ නිසා මේ ඔන්ලයින් ටයිම් එක දාගත්තෙත් බොහොම අමාරුයි. මොකද අද මම මේක දාගත්තේ මම ඩුංගේගොඩ දිස්ත්‍රික්කයේ ඉරිදා දවසේ ඉන්නේ. ඒත් එක්කම තමයි අපි මෙහින්මම මේ ටයිම් එකෙන්ම කරගන්න පුළුවන් නිසා තමයි දැම්මේ. එතකොට හැමදාම ඔයාලගේ ඔන්ලයින් ක්ලාසස් යන්නේ පුහුණු වීම යන්නේ ඉරිදා දින. දැන් ඔන්ලයින් එකට ලොග් වෙන්න බැරි වෙච්ච ළමයි ඉන්නවනම් ඒ අයටත් ලියාපදිංචි වෙලා ලබන ඉරිදා සිට ඔන්ලයින් එකට එන්න පුළුවන්. අද මෙතෙන්ට එන්න බැරි වෙච්ච යම් කෙනෙක් ඉන්නවා නම් එයාව දැනුවත් කරන්න, දැනුවත් කරලා ඒ අයටත් ලබන ඉරිදා සිට පුහුණු වීමට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට ජපන් එක පටන් ගන්නවා ඉරිදා ටයිම් එක විනාඩියක් දෙන්න මට ටයිම් එක පොඩ්ඩක් රයිට්. එතකොට ජපන් එක පටන් ගන්නේ පහමාරේ සිට 7 දක්වා යනවා මේ මොනවාද ජපන් එක. ඊට පස්සේ 7 ඉඳලා 8 වෙනකන් යනවා කොරියන් එක. හරිද? රයිට්. ප්‍රශ්නයක් දාලා තියෙනවා මට ලියුම ආවේ කොළඹ දිස්ත්‍රික්කයට. දැන් පදිංචි රත්නපුර දිස්ත්‍රික්කයේ. ඔව් කමක් නැහැ. ලියුමෙන් යන්න පුළුවන් රත්නපුරේට. ඔයාට ඔන්ලයින් ලේසි නම් ඔන්ලයින් එන්න. රත්නපුරේ යන්න පුළුවන් නම් යන්න. හැබැයි රත්නපුරේ තාම ස්ටාර්ට් කරේ නැහැ. 23 වෙනි ඉරිදා තමයි රත්නපුරේ ස්ටාර්ට් වෙන්නේ. ඒකේ යන්න පුළුවන්. කොළඹ දිස්ත්‍රික්කයට ආවට රත්නපුරේට යන්න පුළුවන් ගැටලුවක් නැහැ. එයාගේ ප්‍රශ්නෙට උත්තර දුන්නා ඩිනුක. රයිට්. එතකොට ක්ලාසස් පටන් ගන්නවා ලබන ඉරිදා සිට ලබන ඉරිදා 5 ඉඳලා 7 වෙනකන් ජපන් එක 7 ඉඳලා 8 වෙනකන් කොරියන් එක යන්නේ. ඉස්සල්ලාම පැය 1මාරක් යන්නේ මූලික දැනුම දෙන්න. ඊට පස්සේ පැය 2 ටිකෙන් ටික වැඩි වෙනවා. වර්බ් බුක් යනකොට පැය 3 වෙනවා. පැහැදිලිද? පාස් පේපර්ස් ලිස්නින් කරන්න තියෙනවා. මේවා යනකොට මොකද එකපාරට ළමයාගේ ඔළුවට දෙන්න බෑ ලොකු දෙයක්. ටික තමයි අපි වැඩි කරන්නේ. ස්පෝකන් එකත් එක්ක. තේරුණාද? රයිට්. එතකොට ගාස්තු අහලා තියෙනවා ඔන්ලයින් එකේ ගාස්තු කොහොමද කියලා. ලියාපදිංචි ගාස්තුව වෙනවා ලියාපදිංචි ගාස්තු ඉන්න මට තාම ලිස්ට් එකේ වෙල්ලා නැහැ. එදදාස් 500ක් වෙනවා ලියාපදිංචි ගාස්තුව. හරිද? එතකොට ඒ ඇතුළත් වීමේ ගාස්තුව ඒක ඔයාලට බැංක් ගිණුම හරහා දාන්න පුළුවන්. 1500 ඇර ඊට පස්සේ ඔබගේ පාඨමාලා ගාස්තුව වෙන්නේ 5000යි. 5000 බැගින් ඔන්ලයින් එකේ ෆිසිකල් නම් 6000ක් වෙනවා. ෆිසිකල් ආපු අය දන්නවා. නමුත් ඔන්ලයින් එකේ 5000යි වෙන්නේ. ඒ 5000 මාසිකව දෙවනි සතියේ ගෙවිය යුතුයි. එතකොට මේකෙදි පළවෙනි සතියේ ඒ කියන්නේ ඉරිදාට ක්ලාස් එක ස්ටාර්ට් කරන නිසා 6500ක් ඔබ ගෙවිය යුතුයි. ඒකට හේතුව 5000 පළවෙනි ක්ලාස් පීස් එක සහ ඇතුළත් වීමේ ගාස්තුව 1500 කියන එක. මෙන්න මේ දෙක ඒක ඔබට දැනේවි ඉදිරියේදී ඇයි එහෙම 1500ක් ගන්න කියලා. ඔබට ටියුට් එවන්න තියෙනවා ගෙදරට. පොත්පත් එවන්න තියෙනවා ගෙදරට. එතකොට අන්න ඒ සියලු දේවල් සඳහා තමයි මේ මූලික ඇතුළත් වීමේ ගාස්තුව ගන්නෙ. පැහැදිලිද? එතකොට අන්න ඒ නිසා මේ 1500 ඇතුළත් වීමේ ගාස්තුව සහ 5000 කියන එක මේ 6500 කියන එක ඔබ ලබන සිකුරාදාට පෙර සිකුරාදා අන්තිම දිනේ
සිකුරාදාට පෙර මං හිතන්නේ ඔයාලගේ මේකේ දාලා තියෙනවා දැන් group එකට ඇතුල් වෙන්න ඔක්කොමලා නැත්තම් මේ තොරතුරු කිසි දෙයක් ඔබට ලැබෙන්නේ නැති වෙයි. ඒ නිසා මේක සේව් කරගන්න. මොකද මේක සේව් කරගන්න නැත්නම් කිසිම තොරතුරක් ඔබට හම්බ වෙන්නේ නැති වෙයි. මේක සේව් කරගන්න සිකුරාදාට පෙර බෑන්ක් කරන්න. බොහෝ දුරට මේ ලින්ක් එක ඇවිල්ලා නැතිලු. ලින්ක් එක චුට්ටක් යවන්න මල්ලි. ඔව් අරුණෝදය කොරියන් යන්න එක්සෑම් එක පාස් වුණත් නැතත් යන්න පුළුවන්. හැබැයි අර කියපු ක්‍රමවේද දෙක යටතේ E7 එකයි E8 එකයි ඔබට අවුරුදු 10 වීසා එක ගන්න බෑ. අවුරුදු 10 වීසා එක ගන්න නම් ඔබට අනිවාර්යෙන් එක්සෑම් එක පාස් වෙන්න ඕනි. රයිට් දැන් ලින්ක් එක දාලා තියෙනවා දසුනි. ඇඩ් වෙන්න ඔක්කොමලා ඇඩ් වෙලා මෙන්න මේ තොරතුරු පන්ති ගාස්තු ගෙවීමේ ක්‍රමවේදය මේ සියල්ලම දාලා තියෙනවා. හරිද? එතකොට 6500 සිකුරාදාට පෙර බෑන්ක් කරලා රිසිට් එක එවන්න ඕනේ. ඒවට පස්සේ තමයි අපි ලියාපදිංචි කරන්නේ. මොකද මේ ලියාපදිංචි අංකය ගැනීම තමයි මේකේ තියෙන මූලිකම කාරණාව. රැකියාවක් ලබා ගැනීම සඳහා සුසුකම් ලබන්නේ මෙන්න මේ ලියාපදිංචි අංකය ලබා ගැනීම. එතකොට සිකුරාදාට පෙර ඔබ මේ බැංකු ගත කරලා මං හිතන්නේ BOC තියෙනවා, People's Bank තියෙනවා දාලා තියෙන්නේ මේ සිස්ටම් එකේ. දැන් මම ඇතුල් වෙන්න මම group එක දැන් ගන්නවා. මොකද ඔබට දැන් මම මේ online දේශනේ ඉවර වෙලා මම ඔබට messages දානවා group එකේ. ඒ නිසා දැන් මම ඇතුල් වෙන්න වෙබ්සයිට් එකෙන් කාඩ් ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන් වෙබ්සයිට් එකෙන්. ඊට අමතරව ඔන්ලයින් ට්‍රාන්ස්ෆර්ත් පුළුවන්. ඊට අමතරව ඔබට මැෂ් කාඩ් මේ මැෂින් එකෙන් ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන්. බැංකුව ඇතුළට ගිහිල්ලා ගෙවන්න ඕනේ නැහැ. වෙබ්සයිට් එකෙන් මතක තියාගන්න වෙබ්සයිට් එකෙන් කාඩ් පේමන්ට් කරන්න පුළුවන්. වෙබ්සයිට් එකක් දාලා තියෙනවා web.ccgonline.lk. ඒකෙන් කාඩ් පේමන්ට් උත් කරන්න පුළුවන්. ඊට අමතරව ඔබට ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් එක දාන්න පුළුවන් සිකුරාදාට කලින්. ඊටත් අමතරව ඔබට මැෂින් එකෙන් ගෙවලා රිසිට් එක එවන්නත් පුළුවන්. මේ සියලු දේවල් මාස 6ක් පුරාවට 5000 ගානේ ගෙවාගෙන යා යුතුයි. හරිද? මොකද ඔබට පොත් හම්බ වෙනවා, ටියුට් දෙන්න තියෙනවා, මේ ඔක්කොම කරන්න තියෙනවා. ඒ නිසා 5000 ගානේ ඔබ ගෙවාගෙන යා යුතුයි මාස 6ක් පුරා. එච්චරයි වියදම. සියලුම ඔබට රැකියාව යන්න තියෙන්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය හරහාමයි. පුහුණු පාඨමාලාවට පමණයි ඔබට මේ ගෙවීම් කටයුතු කරන්න තියෙන්නේ. පැහැදිලි ඇති කියලා මම හිතනවා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මගේ දුරකථන අංකයත් සඳහන් කරගන්න. හදිසියෙ group එකට ඇතුල් වෙන්න බැරි වුණොත් ඒ නිසා සඳහන් කරගන්න 076යි 013යි 3535. ඒකත් සඳහන් කරගන්න 076යි 013යි 3535. හරිද? මේකත් ඔබ සඳහනක් දාගන්න. මං හිතන්නේ මේවා එකෙත් දායි. දාලා තියෙන chat room එකෙත් 076යි 013යි 3535. right මේකට දාන්න මොනවයිම් හෝ ගැටලුවක් තියෙනවා නම් මගේ පෞද්ගලික දුරකථන අංකය group එකට ඇතුල් වෙන්න බැරි වුණොත් ඒත් දාන්න. අපි group එකට ඇතුල් කරන්නම්. සියලුම දෙනා group එකට ඇතුල් වෙන්න කාරුණික නිවේදනය. මොකද ඔබට නැත්තම් වෙන කිසිම තොරතුරක් ඔබට එන්නේ නැති වේවි. ඒ නිසා මං හිතන්නේ එහෙනම් සියලුම දෙනාට මේ පිළිබඳව දැනුවත් වෙලා තියෙන්නේ. ඊළඟට ඔබට අවශ්‍ය පොත් කට්ටලය, ලියන පොත් කට්ටලයක් මම group එකට දානවා. ලියාපදිංචි වෙන සියලුම දෙනාට group එකට දානවා පොත් කට්ටලය. දසුනී අමාරුද ඇඩ් වෙන්න? ඇඩ් වෙන්න යද්දී බැක් වෙනවලු. අර මල්ලිට කියන්න ඇඩ් වෙන්න යද්දී බැක්. ඇඩ් වෙන්න යද්දී මල්ලි බැක් වෙනවලු. නම්බර එක දාන්න අපි ඇඩ් කරන්න. දසුනී ඇඩ් වෙන්න බැරි අය ඔහොම දාන්න අපි දැන් ඇඩ් කරනවා. නම්බර එක ඔහොම chat room එකේ දාන්න ළමයි අපි දැන් ඇඩ් කරනවා. නැත්තම් මගේ WhatsApp එකට දැම්මත් කමක් නැහැ. හරි දාන්න. මල්ලි ඔහොම ඇඩ් කරන්න. ඇඩ් කරන්න අමාරුයි. ඔහොම දාගෙන යන්න. chat එකේ දාගෙන යන්න ටයිප් කරගෙන අපි දැන් ඇඩ් කරනවා group එකට. ඇඩ් වෙන්න බැරි වෙච්ච අය
තවත් ඉන්නවා නම් ඇඩ් වෙන්න බැරි වෙච්ච අය දාන්න chat room එකේ. තවත් ඉන්නවා නම් දාන්න chat room එකේ. මම හිතන්නේ ගොඩක් අය ඇඩ් වෙලා බැරිුනේ පොඩි කොටසයි. පුළුවන්. ලියුම තිබුණත් නැතත් ඕනම කෙනෙකුට ඔන්ලයින් ක්ලාසස් වලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ලියුම තිබ්බත් නැතත්. කවිෂා නෙත්මිනි අහලා තියෙන ප්‍රශ්නයක් ලෙටර් එක මට ආවේ 51 වෙනි බැච් එක. ඒකෙන්ම බලන්න ළමයි දැනට බැච් 51ක් ට්‍රේනින් වෙනවා. ඒකෙන්ම අහන්න. ලෙටර් එක ආවේ 51 වෙනි බැච් එක. එතකොට ඔයාලම හිතන්න කොච්චර තරගයක් තියනවද කියලා. ඒ දරුවට ඇතුල් වෙන්න බැරි වෙලා ඒ දරුවා වේටින් එකේ ඉඳලා ඔන්ලයින් එකට දාලා තියෙන්නේ. ඒ තරම් තරගකාරීත්වයක් තියෙනවා. ඒකයි එතකොට දැනට ලියුම ගියත් නැතත් ඔබට ඇතුල් වෙන්න පුළුවන්, බය වෙන්න එපා. රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒකයි මම කිව්ව අලුතෙන් එන්න යම් කෙනෙක් ඉන්නවා නම් ඒ අයව සිකුරා දිනට පෙර මේ විදිහට ලියාපදිංචි කරලා 6500 ගෙවලා ලියාපදිංචි කරන්න. 1500යි ඇතුළත් වීමේ ගාස්තුව, 5000 ෆස්ට් මන්ත් ෆීස් එක, මේ දෙක එකට සිකුරාදට කලින් ගෙවලා ඇතුල් වෙන්න. ඊට පස්සේ දිගටම ලියාපදිංචි වෙනවා. අලුත් අයටත් මේ සඳහා සහභාගී වෙන්න පුළුවන්. රයිට්. තාමත් ඇතුල් වෙන්න බැරි වෙච්ච අය ඉන්නවා නම් තාමත් දාන්න. ඒක තමයි අරුණෝද්‍ය කිව්වේ ඔයාලා අහගෙන ඉන්නේ නැහැ. අහගෙන ඉන්න හොඳින් මං කියන්නේ මොනවද කියලා. ලියුම ආවත් නැතත් දැන් මෙතන ඉන්න පුළුවන් ලියුම නැති අය. ඒක ගැටලුවක් නෑ. ලියුම අත්‍යවශ්‍ය නැහැ. ෆිසිකල් ක්ලාස් එකට තමයි ලියුම අත්‍යවශ්‍ය. නමුත් මෙතනදී ඔන්ලයින් එකට ලියුමක් ඕනේ නෑ. අපි ඔයාලව දැන් ඇතුළට අරන් ඉවරයි. ආයේ මේකට ලියුම් ඕනේ නෑ. මොකද මමමනේ ඉන්නේ. ඒ නිසා ගැටලුවක් නෑ. ලියුම ආවේ නැති වුණත් ඔයාලට එන්න පුළුවන්. ඩීටේල්ස් ටික ගෲප් එකට දානවා. account number details ගෲප් එකට දානවාද සියලු තොරතුරු ගෲප් එකට දානවා මම. එකම දේ ආපහු අහන්න එපා. මම මේ සියලු දේවල් වලට පිළිතුරු දීලා තියෙන්නේ. හරිද? තාවමත් ගෲප් එකට ඇඩ් වෙන්න බැරි වෙච්ච අය ඉන්නවා නම් ඇඩ් වෙන්න නම්බර එක දාන්න. තවමත් ඇඩ් වෙන්න බැරි වුණොත්. දැන් ලබන සතිය මේ ඉරිදා ගෙව්වට ඒ සතියේ අන්තිම සතිය ඉරිදා කියලා නැහැ. මොකද සති 4 තමයි අපි 5000 කවර් කරන්නේ. ඒ නිසා ගැටලුවක් කරගන්න එපා ඒක. ඒක අපි අදාළ පියවර ගන්නවා. හරි රයිට්. එහෙනම් මම සියලු තොරතුරු දීලා ඇති. ගෲප් එකට ඇඩ් වෙන්න කරුණා කරලා නැත්නම් කිසිම තොරතුරක් එන්නේ නැති වෙයි. තවමත් ඇඩ්වෙන්චර් බැරි වෙච්ච අය ඉන්නවා නම් ඒ අය නම්බර්ස් ටික දාන්න. මං හිතන්නේ ලොකු කාලයක් ගත්තා. ලොකු දේශනයක් තිබුණා. සියලුම දරුවන්ට මං හිතන්නේ සියලුම තොරතුරු ගැන දැනුවත් වෙන්න ඇති නේද? මං හිතන්නේ කොරියන් යන්නේ කොහොමද, ජපන් යන්නේ කොහොමද, මේ සියලුම දේවල් පිළිබඳ ඔබ පූර්ණ දැනුවත් කිරීමක් මං අද කරේ. එතකොට ඔබට අදාළ පොත් කට්ටලය, ලියන පොත් ලිස්ට් එක මොනවද කියලා මම ගෲප් එකට දානවා. සියලුම දෙනා ගෲප් එකට ඇතුල් වෙන්න. අලුතෙන් එන්න ඉන්න අයට දැනුවත් කරලා ඒ අයවත් ගෲප් එකට ඇතුල් කරවන්න. අපි නැවත හම්බ වෙන්නේ ඉරිදා. මම සිකුරාදාට බොහෝ දුරට මීටින් එකක් තියෙනවා ලියාපදිංචි වෙන ළමයින්ට. සිකුරාදා වෙනකම්ම බලාගෙන ඉන්න එපා ඔබ. බ්‍රහස්පතින්ද අද ඉඳලම ඔබට ලියාපදිංචි වෙන්න පුළුවන්. මොකද ඔබ ඉස්සෙල්ලා ලියාපදිංචි අංක ගන්න තරමට වාසි. ඒවා මම මොනවද කියලා පසුව කියන්නම්. හරිද? ඔව් රෙකෝඩින් එක අපි දානවා ඔබට දිනපතා රෙකෝඩින් දෙන. මට ඒක ඇත්තටම අමතකුණු දෙයක්. ඔබට යම් මොහොතක එන්න බැරි වුණොත් පන්තියට දිනපතා රෙකෝඩින් ඔබට හම්බ වෙනවා. සම්පූර්ණයෙන්ම උගන්වන ක්‍රමවේදය මේ විදිහටම රෙකෝඩින් එක හම්බ වෙනවා. ඒක ඇත්තටම මට කියන්න අමතකුණා. මොකද chat room එකේ ප්‍රශ්න ගොඩාක් තිබිච්ච නිසා. ඒතර අද වීඩියෝ එකේත් රෙකෝඩින් එක group එකට දානවා. ඊට අමතරව හැමදාම උගන්වන ලෙසන් එකේ රෙකෝඩින් එක ඔබට හම්බ වෙනවා. ඒතකොට නැවත මේක ඔබට අහන්න පුළුවන්, පාඩම් කරගන්න පුළුවන්. පැහැදිලිද? රයිට්. එහෙනම් සිකුරාදාට කලින් ඔබ ලියාපදිංචි වෙලා ලියාපදිංචි අංකය ලබාගෙන ඉරිදා දින අපි හම්බ වෙමු. එහෙනම් සියලුම දෙනා හම්බ මේ group එකට ඇතුල් වෙන්න. අලුත් අය ඉන්නවා නම් ඒ අයවත් group එකට ඇතුල් කරන්න. සියලු දෙනාටම සුබ පතනවා. මම එනම් සමුගන්නම්. සියලුම දෙනාට අන්‍යොන් හස්සයෝ කම්සාහම්නිදා කොනිචිවා අරිගතෝ ගොසයිමස් සයොනාරා මතායිමෂෝ ආයිබෝවන් බොහොම ස්තුතියි. ආස ඔබගේමයි පියාඹන්න නැහැ බාධා
දකින්න හීන දකින්න ආයෙත් නැහැ බාධා ගමේ නගරයේ කන්දේ තැනිතලාවේ හීන දකින්න ආයෙත් නැහැ බාධා අඳුරේ ආලෝකයේ දකින්න හීන දකින්න ආයෙත් නැහැ බාධා CCG ඔන්ලයින් මහගෙදර. ආසෝ